සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel ගැන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ වගේ එඩිටින් එකක් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. subscribe කරලා එහා පැත්තේ ඉන්න notification එකත් all දාගෙන තියාගන්න. එහෙනම් අපි intro එක නෑවිලා බලමු කොහොමද මේ වගේ ලස්සනට මේ එඩිටින් එකක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා නැවතත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ, එඩිටිං වීඩියෝ සහ YouTube සම්බන්ධ දේවල් හරියට මෙන්න මේ වගේ. ඉතින් ගොඩක් දවසකින් එඩිටිං වීඩියෝ එකක් ගේන්න වෙනවා. ඉතින් අද එඩිටිං වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේක කම්පියුටරෙන් තමයි එඩිට් කරන්නේ. ඉතින් මේ software එක තමයි Gimp Softwear එක. ඉතින් මම Gimp Softweare එකෙන් එඩිටිං කරන හැටි වීඩියෝස් වලින් අරන් ආවා. 9ක් ටියුටෝරියල් 9ක් විතර අරන් ආවා වීඩියෝස් වලින්. ඉතින් ඔයාලා වීඩියෝ එක මම පටන් ගද්දි කිව්වා වගේ ඒ වගේ ලස්සනට එඩිටිං එකක් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි බලමු එඩිට් කරගන්නේ කොහොමද කියලා ඒ වගේ. ඉතින් ඔයාලා පළවෙනිට Gimp Softwear එක ඕපන් කරගන්න ඕනේ. මම ඉතින් Gimp Softwear එක ඕපන් කරගත්තා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ෆොටෝ දෙකක ලින්ක් දෙකක් දාලා තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒ ලින්ක් දෙකේ තියෙන ෆොටෝ දෙක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒ ෆොටෝ දෙකකින් එකක ඇති මෙන්න මේ ෆොටෝ එක. මෙන්න මේ ෆොටෝ එක ඒ ලින්ක් දෙකෙන් එකක ඇති මේ වගේ ටීවී එකක තියෙන ෆොටෝ එකක්. ඉතින් ඔය කට්ටිය මේක දැන් Gimp Softwear එකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Gimp Softwear එකට මේක ඇඩ් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට Gimp Softwear එකට ඇඩ් වුණා. ඉතින් දැන් මම කරන්නේ පළවෙනියට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ලේ එකක් තියෙනවා. ඉතින් ඒ ලේ එක ක්ලික් කරලා ඔයාලා මේ add alpha channel කියන එක දෙන්න. ඉතින් ඔය කට්ටිය ඒක දීලා ඉතින් ඔයාලා add alpha channel කියන එක දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් එකක් තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒක දෙන්න. දීලා දැන් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් layer දෙකක් ආවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනියට layer එක ක්ලික් කරලා ඔයාලා මේ color කියන එකට යන්න. ඉතින් ඔයාලා color කියන එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාලා මෙතන ක්ලික් කරලා ඔයාලා මේ දෙවෙනියට තියෙන එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක අලු පාට වෙනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන OK කියන එක දෙන එක. ඉතින් OK කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන path tool එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒ path tool එක අරගෙන මෙන්න මේ විදිහට zoom කරගන්න. zoom කරගෙන මෙන්න මේ විදිහට ඔයා මේක මෙම ගන්නට හදාගන්න. මෙන්න මේ විදිහට වටේට සිලෙක්ට් කරගන්න. මේ ඔයාලට TV එකේ frame එක වටේට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලා වටේට සිලෙක්ට් කරන් උනාට පස්සේ ඔයාලා මෙන්න මෙතන ක්ලික් කරලා මේ සිලෙක්ට් ගිහිල්ලා ඔයාලා මේ from path කියන එක දෙන්න. එහෙම නැත්නම් keyboard එකේ enter key එක ඔයාලා press කරන්න. ඉතින් ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකල ඔයාලට දැන් කරන්න තියෙන්නේ. ඉතින් කට්ටිය ආයෙත් මෙන්න මේ select කියන එකට ගිහිල්ලා ඔයාලා මේ invert කියන එක දෙන්න. දීලා ඔයාලා මේ edit කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන clear කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඒකේ වටේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලියර් වෙනවා. ඉතින් දැන් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ ලේයක මෙන්න මේ ඇහැක් වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරිය. ඉතින් ඔයාලා මෙන්න මේ ඇහැ ක්ලික් කරන්න. ක්ලික් කරලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ දෙවෙනියට තියෙන ලේයක උඩ සැරයක් ක්ලික් කරන්න. ඉතින් දැන් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් ලේ එකක්. ඉතින් ඔයාලට දෙවෙනි ලේයකට ගිහිල්ලා ඔයාලා මේ සිලෙක්ට් කියන එකට යන්න. ගිහිල්ලා මේ invert කියන එක දෙන්න. දීලා මේ edit කියන එකට ගිහිල්ලා ඔයාලා clear කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ සිලෙක්ට් කරපු තැන මෙන්න මේ විදිහට remove වෙනවා. ඉතින් ඔය කට්ටිය දැන් කරන්න තියෙන්නේ මේ select ගිහිල්ලා මේ none කියන එක දෙන එක. ඉතින් මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ හදාගත්ත එක. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ අර දැන් ඔයාලා දැන් මේකට කැමති ෆොටෝ එකක් ගන්න ඕනේ. ඉතින් ඔය කට්ටිය channel එකේ වුණත් කමක් නැහැ. වෙබ්සයිට් එකේ වුණත් කමක් නැහැ. දැන් ඉතින් මම මගේ channel එකේ ෆොටෝ එකක් මේකට මෙහෙම මේ විදිහට import කරගන්නවා. මෙන්න මේ විදිහට import කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේක පොඩ්ඩක් මෙන්න මේ දැන් ඔයාලා මේ move tool එක ගන්න. ඉතින් ඔයාලා කට්ටිය දැන් මේ move tool එක ගන්න. move tool එක අරන් පොඩ්ඩක් මෙන්න මේක මෙහෙට පොඩ්ඩක් කරගන්න.
කරගෙන දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ දෙවෙනියට ආපු ලේ එක මෙන්න මෙහෙම ඇදන් ඇවිල්ලා මෙන්න මේ විදිහට තුන්වෙනියට දෙන එක. ඉතින් එතකොට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් කරන්නේ මෙන්න මේ ලේ එක පොඩ්ඩක් මෙහෙට කරලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ස්කේල් ටූල් එක. ඉතින් එතන එක සැරයක් ක්ලික් කරලා ඔයාලා මේ පර්ස්පෙක්ටිව් කියන එකට ඔයාලා එක සැරයක් යන්න. ගිහිල්ලා මෙන්න මේක ගිහිල්ලා ඔයාලා මෙන්න මේ දැන් අපි දෙවෙනියට ඇඩ් කරගත්ත ෆොටෝ එකේ මෙන්න මේ විදිහට ගානට මෙන්න මේක ගානට හදාගන්න. ඉතින් ඔයාලා ගානට සිලෙක්ට් කරන් ඉවර නම් ඔයාලා මේ ට්‍රාන්ස්ෆෝම් කියන එක දෙන්න. ඉතින් ට්‍රාන්ස්ෆෝම් එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ලස්සනට හැදිලා එනවා. ඉතින් දැන් ඔයාලා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා හදාගත්ත එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට දැන් ඔයාලා අර ඇහැක් වගේ අයිකන් එකක් ක්ලික් කරා. ඉතින් ඒ ඇහැ වගේ අයිකන් එක ආයෙත් ඔයාලා ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ normal කියලා එකක්. ඉතින් ඔකට මේ පළවෙනියට තියෙන ලේ කුඩසලක් ක්ලික් කරලා මේ normal කියන තැන ඔයාලා මෙන්න මෙතන hard light කියන එක දෙන්න. ඉතින් hard light කියන දුන්නාට පස්සේ ගානට මෙන්න මේ විදිහට adjust වෙලා එනවා. ඉතින් ඔයාලට වෙන ඇති ඒක shadow එකත් එක්ක එහෙම ලස්සනට හැදිලා එනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට shadow එකත් එක්ක ලස්සනට ගානට ඔයාලට පේනවා ඇති මේක ලස්සනට හැදිලා එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සන මොකප් එකක් කම්පියුටරෙන් Gimp Softwear එකෙන් හදාගන්න. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ කොහොමද ලස්සනට මොකප් එකක් නිර්මාණය කරගන්නේ කියලා Gimp Softwear එක භාවිත කරලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, වීඩියෝ වලදී තියෙන පාල කමෙන්ට් කරන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝකින් හමු සුබ දවසක් ගිහින් එන්න.